හොඳයි ඊට පස්සේ 37 වෙනි ප්‍රශ්නේදී Python data items ගැන තමයි කතා කරන්නේ. හොඳයි මේක ගැන මම යන්න කලින් මම පොඩ්ඩක් කතා කරන්න Python variables ඊට පස්සේ මේ data types මොනවද කියලා. හරි. අපි දන්නවා Python වල අපි නිකන් කිව්වොත් එහෙම var1 සමානයි අපි නම් සරත්. right. එතකොට අපි බලමු print var1 මොකද සරත් කියලා print. එතකොට variable එකක්. එතකොට එයා ගත්ත එක string එකක් විදියට. එතකොට අපි ගමු var2 සමානයි 20 30. හරි. එසේ print කරොත් var2 එතකොට 30 කියලා print වෙනවා. ඒ වගේම තමයි var3 31.5 3.4. හරි. print var3 හරි. එතකොට ඒක float එකක්. ඒ වගේම තමයි පළවෙනි එක්කෙනා string එකක්, දෙවෙනි එක්කෙනා normal integer එකක්, තුන්වෙනි එක්කෙනා float එකක්. හරි. ඒ වගේම තමයි ඔයගොල්ලෝ දන්න තව දේවල් තියෙනවා. Python වල තියෙනවා මේ මොකක්ද list කියලා එකක්. හරි. list කියලා එකක්. අපි ඒක මේ විදිහට ලියමු. list example variable එකේ නම list example. එතන මට මේක ලියන්න පුළුවන්. දැන් හොඳයි අපි උදාහරණයකට මෙහෙම දෙයක් හිතමු. අපි ගත්තනේ var2 30 කියලා ගත්තනේ. එතකොට var3 var1 කියන එක අපි ගමු 40යි කියන 30යි 20යි කියන එක 20යි. හරි. එතකොට var22 කියලා කෙනෙක් ගමු. එයාට අපි කියමු එයා 40යි කියලා. හරි. දැන් එතකොට මේ වගේ එකතු average එක අපිට හොයන්න කියලා. එතකොට මොකද්ද අපිට කරන්න වෙන්නේ? එතකොට අපිට වෙන වෙනම ලියන්න ඕනේ. print කරන්න කියන මොකේද average එක හොයන්නේ? var2 plus var21 plus var23 මේ කට්ටියක average එක. ඊට පස්සේ බෙදනවා 3. හරි. මෙතන අපි කරන්නේ දාන්න ඕනේ මේ set එකට එකතු කරලා එකට බෙදන්න. හරි. ඊට පස්සේ විදිහට එනවා. 2 3 is not defined. Sorry. 2 ne. ඔය විදිහට අපිට average එක නා 30යි කියලා. දැන් මේ වගේ අවස්ථාවකට අපිට ලේසිම ක්‍රමය තමයි මොකද්ද? අපිට ගන්න පුළුවන් list එකක්. ඒතර අපි list එකක් මේ විදිහට Python වල define කරන්න පුළුවන්. අපි යාගේ variable එක ගන්න list ex කියන්නේ list example එක. සමානයි අපි කියන variables ටික මේක ඇතුළේ දාගන්න පුළුවන්. මොකද variables ටික 30යි 30 20 සහ 40. හරි. ඔය විදිහට දාගන්න. එතකොට අපිට මේ list එකේ ගන්න පුළුවන් එකපාරටම average එක මොකක්ද කියලා. එතකොට මේක list එකක්. right. එතකොට මම print කරන්න කියනවා sum කියලා function එකක් තියෙනවා. list ex කියන variable එකේ sum එක බෙදනවා len කියන්නේ මොකද length එක හොයන function එකක්. හරි. len list ex right. ඒත් අපිට උත්තරේ නෝ 30යි කියලා. එතකොට මේ වගේ වැඩවල තමයි අපිට list එකක් කියන්නේ මේ වෙන වෙනම
තියාගන්න. ඒක ලිස්ට් එකක් විදිහට සේව් කරලා තියාගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ලිස්ට් එකක් වගේම තව එකක් තියෙනවා. ඒකට අපි කියනවා ටපල් එකක් කියලා. හරි. Python වල කොහොමද ටපල් ලියන්නේ? ටපල් මේකමයි. වෙනස තියෙන්නේ බ්‍රැකට් වලට තරන්තිති යූස් කරනවා. 30 20 40 හරි. එතකොට මේ වගේ එකක් අපි කියනවා ටපල් එකක් කියලා. එතකොට මේකෙත් අර කලින් වගේම print කරොත් එහෙම sum tuple x බෙදනවා len කියන්නේ length එක tuple x කන්දල් කියන්නේ print කරලා තියෙනවා ටබල් නෙමෙයි ටපල්. හරි එතනත් 30 ඉයලෙනවා. එතකොට මොකද්ද මේ ටපල් එකයි ලිස්ට් එකයි අතර වෙනස? මේ ටපල් එක කියන්නේ immutable. ඒ කියන්නේ ටපල් එකට තව තව දේවල් ඇඩ් වෙන්න බෑ. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපි ගත්තොත් එහෙම ටපල් එකට අපිට ආයෙත් modify කරන්න පුළුවන් ex කියන කෙනාට 30 20 40 නේ 50 ඔය දේ තමයි අපිට ඇඩ් කරන්න නම් ඇඩ් කරන්න. හැබැයි ලිස්ට් එකට නෙමෙයි. අපිට ලිස්ට් එකට append කරන්න පුළුවන්. ඒ කොහොමද? list ex dot append. හරි. append කරනවා කීයද? c. හරි. දැන් අපි ලිස්ට් එක print කරලා ගමු. print list ex. ඔයාලට පේනවා c ඇඩ් වෙලා තියෙන ලිස්ට් එකට. දැන් ටපල් එකට එහෙම කරන්න බෑ. අපි හිතමු tuple x dot append c this is හරි. එතන ඉර එකක් ගන්නවා දැක්කනේ. හරි. එතකොට tuple එකක් කියන්නේ tuple object has no attribute append. append කියලා එකක් නැහැලු. ඒක tuple එකට append කරන්න බෑ. ඒ කියන්නේ tuple එක immutable. ඒකට තවදුරටත් add කරන්න බෑ. ඒ වගේම තමයි set කියලා function එකක් වල set කියලා එකක්. එතකොට අපි ගමු set ex කියලා. ඒතර set එකක් කියන්නේ මේ වගේ curly braces තියෙනවා. හරි 20 30 40 දැන් බලන්න මේක set එකක්. ඒතර මේක print කරත් මොකක් වෙයිද? set එකකට set එකක් කියන්නේ හැමදෙස්සම unique හැබැයි unordered. හරි මේක order එකක් නැහැ. හැබැයි මේක unique වෙන්න ඕනේ. ඒ කියන්නේ 40 ඒවා දෙකක් තියෙන්න බෑ. හරි. ඒකට print set ex. බලන්න. එනවානේ 40 20 30 කියලා තමයි එන්නේ. ඒකට මේකට order එකක් නැහැ. නමුත් මේක මොනවාද? අපි කියනවා unique වෙන්න. හරි. duplicate වෙන්නේ නැහැ values එක. හරි. ඊට පස්සේ අපිට තව ගන්න පුළුවන් අනාද dictionary කියන එක. ඒතකොට dictionary එකක් ගත්තාම ගන්න පුළුවන් dictionary example එකක් ගත්තා. ඒක dictionary එකක් කියන්නේ මේ විදිහට. ඒකත් curly braces තමයි. අපිට කියන්න පුළුවන් මේ විදිහට variables එක define කරන්න. name. හරි. name sir. හරි. age 28යි. හරි. ඔය විදිහට අපිට dictionary එක define කරන්න පුළුවන්. අපි print කරොත් එහෙම print
print ඔය විදිහට dictionary print කරනවා. එතකොට අපිට මේ විදිහේ dictionaries list එකක් උනත් හදා ගන්න පුළුවන්. එතකොට අපි කියන එකට list of dictionaries. හරි. අපි ඒකත් කරලා බලමු. list of සානේ. එනවා. ඒක list එකක්. හැබැයි මෙයාගේ ඇතුළේ ඉන්නේ කවුද? dictionary list එක. පළවෙනි dictionary name. name එක summer. Right. H එක දෙකයි. හරි. ඒ වගේම තව dictionary එකක් ගන්න පුළුවන්. එතකොට අපි කියන name එක yeah. Age එක ඔය විදිහට dictionary list of dictionaries හදන්න පුළුවන්. right? ප්‍රශ්න නැහැ. ඊට මම මේක print කරොත් list of Ict. හරි. එතකොට ඔය විදිහට list of dictionaries print වෙනවා. දැන් අපිට මේකේ පළවෙනි එක්කෙනා විතරක් access කරන්න ඕන. බලමු මෙහෙම කරලා. දැන් අපි හිතමු අර මේ කලින් හදපු list එක මේ list එකේ පළවෙනි එක්කෙනා විතරක් access කරන්න ඕනේ කියලා. එහෙනම් අපි කොහොමද කරන්නේ? print list ex කියලා ගහුවා. මෙතන 0 ගහුවා. 0 කියන්නේ පළවෙනි කෙනා. හරි 30. ඒතර 0 කියන්නේ අපි දන්නා variable එකේ index පටන් ගන්නේ පළවෙනි index එකට දීලා තියෙන address එක තමයි 0. ඊට පස්සේ 0 1 2 ඒ විදිහට තමයි එන්නේ. හරි. dictionary එකත් අපිට එහෙම කරන්න පුළුවන්. එතකොට අපිට කියන්න පුළුවන් print හරි list of Ict. ඒ කියන්නේ list of Ict එකේ අපිට කියන්න පුළුවන් name එක කවුරු වෙන කරන්නේ අපිට කියන්න පුළුවන් name එක එහෙම name එක සමානයි කවුද සමාන වෙන කෙනා හරි ඔය දෙක print කරමු syntax error keyword can't be expression හොඳයි මෙතන මේ විදිහට ගන්න බෑ මම ඒක ඊගා වීඩියෝ එකකදී බලලා කියන්න කොහොමද කරන්න කියලා හරි 37 වෙනි ප්‍රශ්නය ගත්තොත් එහෙම එතකොට ඒකේ ඒ පළවෙනි එක ගත්තාම එයා මොකද්ද පළවෙනි එක ගත්තාම එයා 15.2 එහෙනම් 15.2 එයා මොකද්ද float එකක් ඊගාට අපි දන්නවා දැන් අපි කරා ඒක මොකද්ද list එකක් ඊට පස්සේ තියෙන කෙනා මොකද්ද එයා dictionary එකක් හරි මම ඔයාලට උත්තරේ ගන්න පුළුවන් පළවෙනි පිළිතුර හරි